සුබ දවසක් හැමෝටම ටෙරාක්ලික් YouTube channel එකෙන් ගේන තවත් අලුත් වීඩියෝ එකක්. ඉතින් අද වීඩියෝ එක කතා කරන්න යන්නේ Windows use කරන හැමෝටම genuine විදියට ඔයාලගේ Windows එක activate කරගෙන use කරන්න පුළුවන් website එක ගැන. ඉතින් ඔයාලා දැනට crack softwares වගේම එක එක crack දේවල් use කරනවා නම් ගොඩක් වෙලාවට ඔයාලගේ තියෙන data loss වෙන්න නැත්නම් ඔයාලගේ PC එකේ ransomware වගේ virus එකක් ඇවිල්ලා ඔයාගේ වටිනා ෆයිල්ස් නැති වෙන්න තියෙන සම්භාවිතාව ගොඩක්ම වැඩි. ඉතින් අද කතා කරන වෙබ්සයිට් එක හරහා ඔයාලට පුළුවන් Windows වලට වගේම ඔයාලා use කරන Office package එකට genuine විදියට Windows key එකක් buy කරලා ඉතින් ගොඩක් අඩු මුදලට Windows key එකක් buy කරලා ඔයාලගේ PC එක කිසිම risk එකක් නැතුව ඔයාලට use කරන්න පුළුවන් Windows genuine විදියටම use කරන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක කලින් මතක් කරනවා ටෙරාක්ලික් YouTube channel එක මතක ඇතුව subscribe කරන්න. පහර අතු පාට subscribe කියලා බටන් එකක් තියෙනවා ඒක එකපාරක් click කරන්න. ඊට අපිට notification all කියලා bell icon එකක් තියෙනවා ඒකත් මතක ඇතුව click කරන්න. එහෙනම් අපි වීඩියෝට ගිහින් බලමු කොහොමද මේ website එක හරහා Windows key එක buy කරන්නේ. ඒ වගේම කොහොමද මෙන්න මේ Windows activate කරන්න කියලා. ඉතින් ඔයාලට මම මුලින්ම කියලා Windows 11 වලින් වෙනම Microsoft Edge browser එකට Bing කියන එකෙන් ඔයාලට ChatGPT වගේම මෙන්න මේ ChatGPT තියෙන. ඉතින් මෙන්න මේ ChatGPT එක වගේම වෙනම AI වලින් chat කරන්න පුළුවන් bot කෙනෙක් හදලා තියෙනවා. ඉතින් මෙන්න මේ Windows 11 අයට තමයි මෙන්න මේ chat with AI powered by Bing කියලා තියෙන. ඒ කියන්නේ මේ Bing කියන්නේ මේ Microsoft Edge එකේ. ඒ කියන්නේ ඔයාලා දන්න Windows වල default වෙන browser එක තියෙනවා. ඉතින් මෙන්න මේ default වෙන browser එකකට ChatGPT වගේ option එකක් තියෙනවා. ඉතින් ඔයාලට ඒක හරහා එක එක වැඩ කරගන්න පුළුවන්. ඉතින් සියලු විස්තර මෙන්න මේ Windows Microsoft website එකේ දාලා තියෙනවා. ඉතින් ඔයාලට මෙන්න මේක try කරලා බලන්න පුළුවන්. Windows 11 අයට තමයි මෙන්න මේක තියෙන්නේ. 10 අයටත් මෙතනින් ඕනනම් අර AI කියන සර්ච් කරලා Microsoft Bing එකේ මෙන්න මේ විදිහට chat කරලා බලන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඔයාලට මේකෙන් අර ChatGPT කරගන්න වගේම මෙන්න මේකේ ඔයාලට කෝඩ් එකක් ලියා ගන්න, ෆොටෝ එකක් හදා ගන්න, නැත්නම් ඔයාලට මොකක් හරි ආටිකල් එකක් ලියා ගන්න. ඉතින් ඒ වගේ වැඩ මෙන්න මේ Microsoft Bing එකේ AI එක හරහා ඔයාලට කරගන්න පුළුවන්. ඊළඟට අපි බලමු කොහොමද මෙන්න මේ Windows key එක buy කරන්න කියලා. ඉතින් ඔයාලට මම වීඩියෝ එකේ description box එකේ මෙන්න මේ keyspan.com කියන website එකේ link එක මම දාලා තියෙනවා. ඉතින් එන්නේ link එක හරහා ඔයාලට මෙන්න මේ keyspan.com website එකට එන්න පුළුවන්. ඉතින් website එකට ආව ගමන් ඔයාලට බලා ගන්න පුළුවන් Windows 10 වල 11 වල Windows 10 ඔයාලා use කරන home එක Windows 10 මේ තියෙන එක version Windows 10 වල එක version තියෙනවා. ඒ වගේ Windows 11 වල version. ඉතින් මෙන්න මේ විදිහට keys බලා ගන්න පුළුවන්. ඒ වගේම අපි හැමෝම ගොඩක් දෙනෙක් use කරන Word, PowerPoint ඒ වගේ දේවල්. ඉතින් මෙන්න මේ Office package එකේ keys ටිකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ තවත් යටට යද්දී ඔයාලට Windows key එක වගේම Office key එක දෙකම එකට bundle එකක් විදිහට buy කරන්න පුළුවන්. ඉතින් ඒ විදිහට තියෙනවා මෙන්න මේ website එක හරහා. ඉතින් ඒ වගේම ඔයාලට මෙන්න මේ Windows වලට, ඒ කියන්නේ Windows key buy කරන අයට, මගේ වීඩියෝ බලන අයට 150ක offer එකක් තියෙනවා. මෙන්න මේ SA50 කියන කෝඩ් එක ගැහුවොත්. ඒ කියන්නේ SA50 කියලා ගැහුවොත් ඔයාලට 150ක ඩිස්කවුන්ට් එකක් තියෙනවා. ඒ කියන්නේ මෙන්න මේ price එකෙන් 150ක ඩිස්කවුන්ට් එක ලබා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ඩිස්කවුන්ට් price තමයි මෙතන බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට මෙන්න මේ මම දාලා තියෙන link එක හරහා ඇවිල්ලා Windows key එක buy කරන්න පුළුවන්. ඉතින් මම දැන් Windows 11 එකේ professional key එක තමයි buy කරන්න යන්නේ. ඉතින් ඔයාලට මෙතනින් මොකද්ද version එක හොයාගන්න Windows 11 home තියෙනවා. ඒ වගේම professional ඉතින් මම Windows 11 professional key එක තමයි buy කරන්න. ඉතින් මම buy now දෙනවා. ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේකේ price එක. ඉතින් price එක $26ක් වෙනවා. ඉතින් 26 price එක තමයි මෙන්න මේ code එක ගහලා ඔයාලට 150ක discount එකක් එක මෙන්න මේ price එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම මෙතනින් මේක buy කරන්න ඔයාලට පුළුවන් add to cart button එක click කරන්න. ඊළඟට view cart button එක click කරන්න පුළුවන්.
ඉතින් ඔයාලට මෙන්න මේ සයිට් එකේ තියෙන වාසිය තමයි ඔයාලා මෙන්න මේ කී එක බයි කරාට පස්සේ මේක ඔයාලටම තමයි අයිති වෙන්නේ. ඒ වගේම මේක අර එකම කී එක ගොඩක් දෙනෙක්ට දෙන්නේ නැහැ. ඉතින් ඔයාලට මෙන්න මේ කී එක ලයිෆ් ටයිම් ඔයා Windows use කරද්දී ඔයාගේ PC එකට use කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට price එක පෙන්නනවා. ඊළඟට ඔයාලට පුළුවන් මෙන්න මෙතන apply discount code කියන තැන බටන් එක click කරන්න. ඊළඟට ඔයාලට පුළුවන් SA50 කියන කෝඩ් එක ගහන්න. SA50 කියන කෝඩ් එක ගහලා ඔයාලට පුළුවන් apply discount බටන් එක click කරන්න. ඉතින් ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේක 150ක ඩිස්කවුන්ට් එකක් ඇඩ් වුණා. ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් $13.30කට මෙන්න මේ Windows 11 Professional key එක buy කරන්න පුළුවන්. ඊළඟට ඔයාලට මෙතන proceed to checkout button එක click කරන්න පුළුවන්. ඊළඟට ඔයාලට මෙන්න මෙතනට email address එක දෙන්න ඕනේ. ඉතින් මෙන්න මෙතන email address එක දෙද්දී ඔයාලා හරිම email address එක දෙන්න ඕනේ. ඒ කියන්නේ මෙන්න මේ email එකට තමයි ඔයාලා buy කරන key එක email එකක් විතර එන්නේ. ඊළඟට ඔයාගේ first name එක last name එක ඊළඟ ඔයාගේ address එක ඒ වගේම මෙන්න මෙතන details ටික ගහලා ඔයාලට පුළුවන් phone number එක ටික ගහලා ඔයාලට පුළුවන් payment method එකට ඔයාලට Visa card එකෙන් හරි ඔයාලගේ Master card එකෙන් හරි payment එක කරන්න පුළුවන්. ඉතින් මම ඊළඟට පෙන්නනවා ඔයාලට office key එක buy කරන්නේ කොහොමද කියලා. ඉතින් office 2021 pro version එක අපි buy කරමු. ඉතින් මම දැන් පෙන්නනවා කොහොමද ඒක buy කරන්නේ කියලා. ඉතින් පල්ලයට ආවට පස්සේ ඔයාලට බලන්න පුළුවන් office packages වල link ටික තියෙනවා. ඉතින් ඒ වගේම මෙතන SA62 මෙන්න මේ කෝඩ් එක ගෙවුවොත් ඔයාලට 162ක off එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඔයාලට මෙන්න මෙතන ඔයා buy කරන්න ඕනේ link එකට ආවට පස්සේ ඔයාලට මෙතන download link කියලා තියෙනවා. ඉතින් ඔයාලට office ඉතින් Office හරි Windows හරි original product එක buy කරන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට Windows Office හරි Windows ඕනේ version එකක් original එක buy කරගන්න පුළුවන් මෙන්න මේ download link කියන එක හරහා. ඉතින් ඊට පස්සේ ඔයාලට මේක download කරලා මෙන්න මේ keyspan.com website එක හරහා මෙතන add to cart button එක click කරලා ඔයාලට view card ගිහිල්ලා ලේසියෙන්ම අර මම කිව්ව discount code එක add කරලා ඔයාලට buy කරන්න පුළුවන්. ඉතින් මම මේකටත් discount code add කරලා පෙන්නන්න. ඉතින් ඔයාලට බයකට ගහන්න ඕනේ SA66 කියන එක. SA66. ඉතින් මේ විදිහට ගහලා apply discount code button එක click කරන්න. ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේකේ $72ක් වෙන එක. ඔයාලට $24කට මෙන්න මේ key එක ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලට office package එක lifetime ඔයාලට කිසිම කරදරයක් නැතුව virus එකක්වත් කිසිම දෙයක් නැතුව ඔයාලට genuine විදියට use කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මේක 166ක් තමයි මෙන්න මේක discount එක තියෙන්නේ. ඉතින් ඔයාලට මෙන්න මේ විදියට office package එක හරි Windows ඕනම එකක් ඔයාලට මෙන්න මේ විදියට ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදියට Windows 10 professional key එක තමයි මම buy කරන්න යන්නේ. අර මම කලින් කිව්වා වගේ මෙතන download link කියන තැනින් ඔයාලට genuine Windows version එක මෙන්න මේ විදියට Microsoft website එක හරහාම direct download කරගන්න link එකක් මෙයාලා attach කරලා දෙනවා. ඒකත් මම දකින හොඳ විශේෂත්වයක් මෙන්න මේ website එකේ. ඉතින් මෙන්න මේ විදිහට Windows 10 key එක ආවා. ඊට පස්සේ මම මෙතනින් SA50 කියන කෝඩ් එක ගහනවා. ඊළඟට ඔයාලට මෙන්න මේකෙත් 150ක discount එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් අර මම කලින් කිව්ව විදිහට ඔයාලට මේ විදිහට discount එක අරගෙන ඔයාලට තියෙන proceed to checkout button එක click කරන්න. ඊළඟට ඔයාලට මෙන්න මේ address details ටික හරියට fill කරගන්න මෙන්න මේ details ටික. ඉතින් ඔයාලා අර විදිහට Windows කී එක buy කරගන්න. ඊළඟට ඔයාලට email එකට code එක එනවා. ඊළඟට මෙතන notification panel එකට ගිහිල්ලා මෙතන all settings කියන එකට යන්න. ඊළඟට ඔයාලට පුළුවන් update and security කියන එකට යන්න. ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් activation එකට යන්න. ඉතින් මෙන්න මේ activation එකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් change product key button එක click කරලා අර ඔයාලට email එකේ එන code එක මෙතනට paste කරලා next button එක click කරන්න. ඊළඟට ඔයාලට පුළුවන් මෙන්න මේ keyspan.com website එක හරහා ලේසියෙන්ම ඔයාලගේ Windows එක activate කරගන්න. මේ වීඩියෝ එක නොදන්නවන්ට බණ අනිවාර්යයෙන්ම share කරන්න. ඉතින් මතක ඇතුව ඔයාලගේ Windows එක ඔයාලා install කරලා තියෙන version එක තමයි මෙන්න මෙතනට අනිවාර්යයෙන්ම දාන්න ඕනේ. ඒ කියන්නේ ඔයාලා Windows Home install කරලා තියෙන Windows Home key එක තමයි buy කරන්න ඕනේ. Windows Home තියෙන කෙනා professional key එක buy කරලා දාන්න එපා. එතකොට activate වෙන්නේ නැහැ. ඒක නිසා ඔයාලගේ Windows එක properties එකෙන් බලලා අදාළ version එක තෝරගෙන ඔයාලට මෙතනින් key එකක් buy කරගෙන ඔයාගේ Windows එක genuine විදිහට activate කරගන්න පුළුවන්. එහෙනම් ඉතින් මේ වීඩියෝ එක නොදන්නවන්ට බණ අනිවාර්යයෙන්ම share කරන්න. මේ වගේ වීඩියෝ බලන්න ටෙරක්ලික් YouTube channel එක මතක තෝ subscribe කරන්න.
එහෙනම් ඉතින් තවත් අලුත් වීඩියෝ ඉක්මනින්ම හමුවෙමු. හැමෝටම සුබ දවසක්.